වෙනස් විදිහකට තඹපු හාලෙන් කිරිබත් තියලා බලමුද? අපිට මේකට ඕන වෙනවා තඹපු බාස්මති හාල්. ඒ ටික මුලින් හොඳට හොදගෙන සාමාන්‍ය විදිහට වතුර තියලා බත් ටික උයා ගන්න ඕනේ. අද මම පොල් කිරි වෙනුවට අරන් තියෙන්නේ මැගී පිටිකල පොල් කිරි. ඒ පැකට් එකේ තියෙනවා අපි කොහොමද මේ කිරි එක හදාගන්න ඕන කියලා. හැබැයි මට කිරි රස ටිකක් වැඩිපුර ඕන වුණ නිසා ඒ තිබුණු ප්‍රමාණය වෙනස් කරා. ඒකට ලුණු ටිකකුත් දාලා මේ විදිහට කිරි එක හදාගත්තා. බත් එක ඉදෙනකන් අපි කට සම්බෝලට ඕන දේවල් ලෑස්ති කරගමු. රතු ලුණු, ගම් මිරිස්, කෑලි මිරිස්, උම්මලකඩ ලුණු, දෙහි මේ ඔක්කොම දේවල් ටික දාලා හොඳට වංගෙඩිය කොටාගෙන හොඳ සැරට කට සම්බෝලෙකුත් හදාගත්තා. මේ වෙනකොට බත් එකත් හොඳට ඉදිලා නිසා දැන් කිරි ටික දාලා කලවම් කරලා ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට තියලා කිරි ටික පැහැෙනකන් අපි ආපහු උයාගමු. මේ වෙලාවේ රස බලලා ඔයාලට මදි කියලා හිතෙනවා නම් ලුණු ටිකක් දාගන්නත් පුළුවන්. කිරිබත් එක කැට කපා ගන්න ඕන පදමට ගන්න ඕන නිසායි කිරි ටික පැහුනහම මේ විදිහට බත් එක හොඳට හැඳි ගන්න ඕනේ. දැන් බත් එකේ පදම හරි අපි බත් එක බාගෙන කෙසෙල් කොලයක් තවලා ඒකට කිරිබත් ටික දාලා ලස්සනට කැට ටික කපා ගමු. දැන් ඉතින් කැකුළු හාල් නෑ කියලා අමු පොල් නෑ කියලා දුක් වෙන්න දෙයක් නෑ. තඹපු හාල් වලින් හරිම ලේසියෙන් කිරිබත් ටිකක් හදාගන්න පුළුවන් ඕන වෙලාවක. ඉතින් ඔයාලත් මේ විදිහට රසම රස කිරිබත් ටිකක් හදලා බලන්නකෝ. අනිවාර්යෙන් මටත් රස කොහොමද කියලා කියන්න. ආයෙත් මේ වගේ රසම රස ලේසි රෙසිපි එකකින් හමු වෙමු.